සුබ දවසක් හැමෝටම මේ software technical design part 3. අද අපි කතා කරන්නේ කොහොමද software එකේ behavior design එක එහෙම නැත්නම් software එකේ functionality එක කොහොමද අපි design කරගන්නේ කියලා. එතකොට software එක functionality design එකක් කරන්න කලින් අපි හඳුන ගන්න ඕනේ මේ software එකෙන් අපි බලාපොරොත්තු වෙන functionalities මොනවද කියලා. අපි ඒ ටික පිළිවෙලකට define කරගන්න ඕනේ. එතකොට අපිට ඒ සඳහා පාවිච්චි කරන්න පුළුවන් ඩයග්‍රම් එකක් තමයි use case diagram කියලා කියන්නේ. ඊට පස්සේ software එකේ තියෙන functionality එකට අනුව software එකේ data වලට වෙන විවිධ වෙනස්කම් එහෙම නැත්නම් data ගැලීම් අපිට ඩිසයින් කරන්න පාවිච්චි කරගන්න පුළුවන් data flow diagram කියන එක. අපි ඉස්සෙල්ලම් බලමු කොහොමද මේ use case diagram එකක් ඇඳගන්න කියලා. එතකොට මේ use case diagram එකේදී අපි ප්‍රධාන වශයෙන් කරන්නේ මේ software එක use කරන users ලා කවුද? එතකොට ඒ users ලා මේ software එකෙන් බලාපොරොත්තු වෙන අවශ්‍යතාවයන් මොනවාද? ඒගොල්ලෝ කරන functionalities මොනවාද? එතකොට ඒ functionalities අතර තියෙන සම්බන්ධතාවයන් මොන වගේද කියන එක පිළිබඳව idea එකක් ගන්න එක. එහෙම නැත්නම් ඩිසයින් කරන එක තමයි අපි මේ use case diagram එකෙන් කරන්නේ. දැන් ගොල්ලන්ට මේ තියෙන්නේ අපේ sales management application එකට අපි අඳගත් use case diagram එක. එතන මේ use case diagram එක ප්‍රධාන වශයෙන් ගත්තොත් අපිට පේනවා actors ලා ඉන්නවා. මේ actors කියලා කියන්නේ මේ system එක use කරන නැත්නම් මේ system එකේ ක්‍රියාකාරකම් සිදු කරන පරිශීලකයෝ. ඒකට ප්‍රධාන වශයෙන් අපි හඳුනගෙන ඉන්නවා seller කියලා actor කෙනෙක්. ඒ වගේම agency කියලා actor කෙනෙක්. ඊට පස්සේ අපිට පේනවා මෙතන කොටුවක් වගේ එකක් තියෙනවා. ඒතර මේ තියෙන සිස්ටම් බවුන්ඩරි එක මේක ඇතුළේ තියෙන ක්‍රියාකාරකම් විතරයි සිස්ටම් එක තුලින් සිදු කරන්නේ. ඒතර මේකෙන් පිටත යම් ක්‍රියාකාරකමක් තියෙනවනම් යූස් කේස් එකක් තියෙනවනම් ඒක අපේ සිස්ටම් එකට පරිබාහිරයි. එතකොට ඊට පස්සේ අපි මෙන්න මේ විදිහට යූස් කේසස් එහෙම නැත්නම් ඇක්ටිවිටීස් බේසිකලි ක්‍රියාකාරකම් යූසර්ස් සිදු කරන දේවල් අපිට මේ විදිහේ එලිප්ස් ආකාර හැඩයකින් අපි දක්වනවා. තැන් පලනික් ගත්තොත් සෙල්ල කෙනෙක්ට සිස්ටම් එක ඉස්සලම් පුළන් වෙන්න ලොකින් වෙන්න ලොගින් එක මේම දක්වන මෙන්න මේ විදිහට. ඊට පස්සේ අපි මුලින්ම යස් කේසස් ටික සරලව කතා කරලෙමු. ඊට පස්සේ සෙල්ල කෙනෙක්ට පුළුවන් වෙන්න ඕනේ සේල් සෝඩස් ක්‍රියේට් කරන්න. ඒ වගේම පේමන්ස් රෙකෝඩ් කරන්න යට පුළුවන් වෙන්න ඕනේ. එතකොට ඒජන්සි යුස කෙනෙක් ගත්තොත් ඒජන්සි යුසට පුළුවන් වෙන්න ඕනේ රීජන්ස් ඇඩ් කරන්න රීජන්ස් අප්ඩේට් කරන්න. ඒවගේම සෙලස් ලෑට් කරන්න සෙලස් අප්ඩේට් කරන්න. ඒවගේම අයිටම් සැට් කරන්න අයිටම් අප්ඩේට් කරන්න පුළුවන් වෙන්න ඕන. ඊට පස්සේ අපි ගත්තොත් මේ ලොගින් කියන ඇක්ටිවිටිය එක ලොගින් කියන ඇක්ටිවිටිය එකේදී සිදු වෙනවා යුසෝ වෙරිෆයි කිරීම කියන ක්‍රියාකාරකම්. කියන්නේ යුස කෙනෙක් යුසනේම් පාස්වර්ඩ් ඇතුළත් කරාට පස්සේ එයා නිවැරදි යුස කෙනෙක් දෙයා මේ සිස්ටම් එකට සිස්ටම් එක දැනටමත් රෙජිස්ට වෙලායින් යුස කෙනෙද කියන එක තහවුරු කර ගැනීමේ ක්‍රියාකාරකම සිදුවෙනවා. ඒක වෙන්නේ මේ ලොගින් කියන ක්‍රියාකාරකමත් එක්කමයි. තකොට ලොගින් කියන ක්‍රියාකාරකම සම්පූර්ණය සිදුවෙන්න නම් මේ වෙරිෆයි යුස කියන එක අත්‍යවශ්‍යයි. ඊට පස්සේ ගත්තොත් අපි ඒවගේ සම්බන්ධතාවයක් ඉන්කලෝඩ් කියන රිලේශන්ශිප් එක දක්වන. ඊට පස්සේ අපි ගත්තොත් ලොගින් කියනෙක ෆෙල්ලු නොත් අපිට එර එකක් ඩිස්පලේ කරන්න වෙන. එතකොට එර එක ඩිස්පලේ කරනවා කියන එක සමහරට වෙන්නත් පුළුවන් නොවෙන්නත් පුළුවන්. නොවෙන්න පුලන් අවස්ථාවක් තමයි යුස හරියට යුසනින් පස්ව එන්ට කරා කියන එක. තුර හරියට යුසනෙන් පස්වඩ එන්ට කරේ නැත්තං එර එකක් ඩිස්පලේ වෙන නෑ. තකොට ඒවගේ ඔප්ෂනල් දේව සමහර විට වෙන්නත් පුළුවන් සමහර කඩිෂස් මත වෙන්න පුළුවන් සමහර කඩිෂස් මත වෙන්න බැරි දේවල් අපි එක්ස්ටෙන්් කියන රලේෂන්ශිප් එක මගින් දක්වන. කියන්නේ මෙන්න මේ යුස් කේස එකට තවත් යුස් කේසස් දෙක සම්බන්ධතාවයක් තියෙනවා. ඒකින් වෙරිෆයි කියන යුස් කේසගේ සම්බන්ධතාවේ තියෙන ඉනිකලෝඩ් කියන විදිහට ඒවගේම ෂෝ ලොගින් එර කියන යස් කේස එක සම්බන්ධාවේ තියෙන එක්ස්ටෙන්ඩ් කියන විදිහට. තකොට ඉට අමතරව ගත්තොත් මේ සිස්ටම් එක සෙල්ල කෙනෙක්ට ලොග් වෙන්න පුළුවන්ගේ යුසටම් සහ පාසට පාවිච්චි කරලත් ඒවගේම යුස ලොග් වෙන්න පුළුවන්ගේ Google account එක පාවිච්චි කරලා. එතකොට මේ වගේ ඔප්ෂනල් කියන ඔප්ෂන්ස් දෙකට ඔප්ෂනල් මේ ඔප්ෂන්ස් දෙකට අපි කියනවා ජනලයිසේෂන් කියලා. කියන්නේ ලොගින් කියන ෆංශනල්ටිකම තවත් කොටස් දෙකක් යටතේ ඉස්සර කරන්න පුළුවන්. තකොට ලොගින් බයි Google එමනත්තම් ලොගින් බයි යසරෙන්මන් පාස තර මේ වගේ දේවල් අපිට පුලා මෙන්න මේ විදිේ ජෙනලයිසේෂන් මිකැනිසම් එකින් දක්වයි. තොට ලොගින් කියන යස් කේසක ඇත්තරම අපි කියන එකට බේස් යස් කේස එක කියලා. මෙතනදී වෙරිෆයි යස කියන එකට අපි කෑට ඉන්කලඩ යස් කේස කියලා. තකොට මෙතනද අපි ඉතාලේ දාන්න බේස් යස් කේස එක දලා ඉන්කලඩ යස් කේස එකට
තරද අපි කඩේරකින් මේක දක්වන තුර තල හෙඩ් එක තින ඉන්කලඩ ියස් කේසික පැත්තේ ඒවගේම අපි තල යුඩින් ඉන්කලඩ් කියන ටෙක්ස් එක තක් එතකම ගත්තම එක්ස්ටන්ඩ රලේශිප් එකේදී එක්ස්ටන්ඩ ියස් කේසක ඉඳලා බේස් යස් කේස එකට තමයි ඉතලේ දැක්වයි තකොට ඒ ඉතාලේ ඇරෝ හෙඩ් එක තියන්නේ බේස් යස් කේස එක පැත්තර වෙ අමතරව මේ ටෙක්ස්ට එක අපි දක්වන්නේ එක්ස්ටෙන්ඩඩ් කිය තමුදුරටත් අපි යෝමල් ඩයිකරුම් එක ඇක්ටස් කැන කතා කරොත් ඇතර මේ ඇක්ට කෙනෙක් පර්සන් කෙනෙක් වෙන්න පුළුවන් වගේ මෝගනයිසේෂන් එකක් වෙන්න පුළුවන් යකිම තවත් සිිස්ටම එකක් වෙන්න පුළුවන් එමනත්තං සමහරට එක්ස්ටර්නල් ඩිවයිස එකක් වෙන්නත් පුළුවන් තකොට තවදුරටත් ගතොත් මේ ඇක්ටර්ස් ප්‍රධාන වශයෙන් කොටස් දෙකයි ප්‍රයිමරි ක්ටර් සහ සකන්ඩ ක්ටර්ස් අපි ප්‍රයිමරි ක්ටර්ස් කියන ඩිරෙක්ලම සිස්ටම යස් කරනය සකන්ඩ ක්ටර්ස් ක්ටර්ස් කර කියන්නේ සමහරට ප්‍රයිමරි යසගේ ක්ෂන් එකට රියට් කරන ක්ට කෙනෙක් වෙන්න පුළුව තුරේ වගේ අතම සකන්ඩ ක්ටර්ස් කල කියන්න අපි වගේ සකන්ඩ ක්ටර්ස් අපි දාන්නේ යෝබල් ඩග්‍රම එක සිස්ටම් එකට දකුණු පැත්තේ තුරබා පැත්තෙන් ප්‍රයිමරි ක්ටර්ස් දකුණු පැත්තෙක් සෙකඩ රෙක්ටර්ස් අපි දක්වන දැක ගොලොඩ තේරෙනවා අපි මේ යස්කේස් ටයිග්‍රම් එකක් බේස් කරගෙන ඇත්තටම අවශ්‍යතාවයන් මොනාද එතකොට මේක යස් කරන අය කවුද එතකොට මේ අමශ්‍යතාවයන් අතර තියෙන සම්බන්ධතා මන වගේද කියන එක පිළිබඳව හොඳ අවබෝධයක් ලබාගත්ත එතකොට මේ ඩිසයින් එක ඇත්තටම අපිට පැදකත් වෙනවා ඉළඟට යන තව ඉන්ඩීටල් ඩිසයින්ස් කරන්න සීකවන්ස් ඩිසයින් එක ඇක්ටිවිට ඩිසයින් එක වගේ ඩිසයින්ස් කරන්න මේ ඩිසයින්ෙන් ගොඩක් වැදගත් වෙනවා ඊට පස්සේ අපි ඔගොල්ලොටත් පුළුවන් තනියෙන් ට්‍රය එකක් දෙන්න සිිස්ටම් එකක් අරගෙන ඒ සිිස්ටම් එක යසස් ලමන අධිකලා ඩෙන්ටිෆයි කරගෙන ඒ යසස්ලා මේ සිස්ටම් එකින් කරන ක්ටිවිටස් මනාද කියන එක පිළිබඳ අඩෙන්ටිෆයි කරගෙන මේ වගේ ඩක්‍රම එකක් හඳින් ට්‍රයි කරන්න වෝල්ට ඇදගෙන අධිබන හරි ප්‍රශ්නාවනං ගොල්ඩ පුලක් කම සක්ෂණ එක දාන්න තකොට මට පුළන්ගේ බල්ලගොලට උත්තරද ඔගොල මේ විඩියකට කැමති නම් ලයි කරන්න වගේ මගොල්ලොට ප්‍රශ්ති නනම් මේ විඩියකට කියන්න තිනනම් කමෙන්ට සක්ෂණ එක දාන්න ඒවගේම තපකිනට වැදගත්වය කර හිතනානම් මේ විඩිය එක ෂා කරන්න මේ දන්න සිංහලෙන් සොෆ්ට ඇන්ජිනීරින්